කොහෙද මිනිහා යන්නේ? මොනවද මොකද්ද අයියෝ තමුසේ කළේ? කමක් නෑ ඉන්නකෝ මං ඒක බලා ගන්න. මං මේක බලා ගන්න. ඇස් පේන්නේ නැද්ද මිනිහෝ? උඩ බලාගෙන ඉන්නේ. සහෝදරයා. ඔබ පාරේ වැරදි බසින් පැමිණ මාහට දෝෂාරෝපණය කිරීම යහපත්ද? අනික මෙතන ගැහැණු ළමයෙක් සිටින විට ඔබගේ නිවසේ අම්මෙක්, අක්කෙක්, නංගියෙක් කිසිවෙක් නැද්ද? නෑ මල්ලි. මට අම්මෙක්වත් අක්කෙක්වත් නංගියෙක්වත් නැහැ. මං අනාථයෙක්. ඉන්නකෝ මං ඕක බලා ගන්න. අයියේ අද ඉඳන් ඔයා දුක් වෙන්න ඕනේ නෑ. ඔයා හිතන්නකෝ මං ඔයාගේ නංගි කියලා. ඕයි ඇයි? අද ඉඳන් තමුසේ මගේ නංගි නම් තමුසේ කොහොමද ඔය මේ එක එකාගේ කරවල් උඩ නැගලා රවුම් ගහන්නේ? තමුසේ අද ගෙදර එනවකෝ. පුතු නන මන බඳින සුළු කෙනෙකි හොඳට හුරු අසනවටම ලැබුණු එකෙක් මං.